PC build එකක් තියෙනවා. ඉතින් අපේ කමියුනිකේෂන් එකේ PC එකේ මේ හදාගන්න ඕනක කේසින් එකක් එහෙම දාලා පොඩි කේසින් එක mini ADX කේසින් එකක් එක්ක තිබුණ බෝඩ් එක. ඉතින් අපි අද අලුතෙන් බෝඩ් එකක් සහ VJ එකක් තියෙනවා මොනිටර් දෙයක් ගහන්න මේක ස්ටේට් කරගන්න ඕනේ හිතුවා. ඉතින් බලමු කොහොමද කියලා මැෂින් එක assemble කරගන්න. හරි අපි දැන් මදර්බෝඩ් එක power supply එක සහ VJ එක කේසින් එකට මවුන්ට් කරන් තින්නේ. ඊට අපි hard disk එක මවුන්ට් කරගෙන supply hard disk CD drive එක ඔක්කොම ගහගෙන තින්නේ. අපි බලමු ඊළඟට on කරලා machine එක හරියට on වෙනවද කියලා. හරි ඉතින් machine එක on ලා දින්නේ. කිසි අවුලක් නැහැ. machine එක Windows වලට on වෙලා දින්නේ. මේ පරිසර ඔක්කොම ගත්තේ බටවල තියෙන Orion computer shop එකේ. ඔයගොල්ලන්ට තෝරන computer parts ගන්න එතනට යන්න. අද මුදලකට හොඳ සර්විස් එකක් ගන්න පුළුවන්. ඒක වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න, channel එක subscribe කරන්න. හම්බුනොත් වීඩියෝ එක